අපි මේ පාඩයෙන් බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඉංග්‍රීසියෙන් කෙනෙකුට පාරක් පෙන්නන විදිය. එහෙම නැත්නම් පාරක් කියන විදිය. අපි ඉතින් දැන් පාඩම පටන් ගමු. ඉතින් අපිට මේ පාඩම යමු වෙද්දී අපිට වැදගත් වෙන වචන තුනක් වැදගත් වෙනවා. පළවෙනි වචනේ තමයි go කියන වචනේ. go කියලා කියන්නේ යන්න. දැන් අපි කියනවානේ කෙලින් යන්න, මේ පාරෙන් යන්න, මෙතනින් යන්න, මෙතනින් අරෝල යන්න. ඔන්න ඔය කියද්දී අපිට වැදගත් වෙනවා go කියන වචනේ. ඊට පස්සේ ඒත් එක්ක අපිට වචනයක් තියෙනවා turn කියන වචනේ. turn කියලා කියන්නේ ඇරෙන්න. turn කියලා කියන්නේ ඇරෙන්න. ඉස්සරහින් ඇරලා යන්න, මෙතනින් ඇරෙන්න, වමට ආරවන්න. ඔන්නෝම කියද්දී turn කියන වචනේ තමයි වැදගත් වෙන්නේ. ඊට පස්සේ කියනවා take කියලා වචනේ. take කියන්නේ යොමු වෙන්න. යොමු වෙන්න කියලා කියනවා මේ පාරට යන්න, මෙතනින් යන්න වගේ අදහසක් තමයි පාඩමේ කියවෙන්නේ. මට දැනෙන take කියන වචනේ භාවිතා වෙන විදියත් go කියන වචනයත් turn කියන වචනයත් පාඩම තුලදී නැත්නම් පාඩම මැදදී විස්තර කරනවා. අපි මුලින්ම බලමු මේ go කියන වචනේ කොහොමද භාවිතා වෙන්නේ ඇති. යන්න කියන අදහස තමයි go කියලා කියන්නේ. මම ඉස්සෙල්ලත් කිව්වා කෙලින් යන්න, ඉස්සරහට පාරට යන්න, මේ පාරෙන් යන්න වගේ අදහසක් එද්දි go කියන වචනේ භාවිතා වෙනවා. go කියලා කියද්දි අපිට මූලික වශයෙන් වැදගත් වෙන වචන දෙකක් තියෙනවා. එකක් තමයි වමට යන්න කියලා සිංහලෙන් කියනවා. ආයේ දකුණට යන්න කියලාත් අපි සිංහලෙන් කියනවා. අපි ඉතින් බලමු කොහොමද ඉංග්‍රීසියෙන් වමට යන්න, දකුණට යන්න කියලා කියන්නේ කියලා. වමට යන්න කියද්දි left කියන වචනේ කියනවා. ඒ කියන්නේ go left වමට යන්න. go left කියලා කියන්නේ වමට යන්න. go right කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ අපි සිංහලෙන් කියන්නේ දකුණට යන්න කියලා. go right කියලා කියනවා දකුණට යන්න කියලා. ඉතින් අපි සිංහල විදියට ඉංග්‍රීසි භාවිතා කරද්දී මේ වචන දෙකම go කියන වචනේත් එක්ක දාගන්න පුරුදු වෙන්න. go කියලා go left කියන්න පුළුවන්, go right කියන්න පුළුවන්. go left කියලා කියනවා වමට යන්න, go right කියලා කියන්න පුළුවන් දකුණට යන්න. ඒ වගේම go කියන වචනේත් එක්ක තව වචනත් අපි ගලපමු. එතකොට අපිට go up කියලා කියනවා, go down කියලා කියන්නත් පුළුවන්. go up, go down. go up කියලා කියනවා උඩට යන්න කියන අදහස. අපි කියනවානේ පාරමක් උඩ වගේ නම් උඩට යන්න. එතකොට මෙතනින් යන්න කියලා වගේ උඩට යන්න කියලා කියද්දි go up කියන්න පුළුවන්. ඊට පස්සේ පාලමක් උඩ වගේ වාහනයකින් කවුරු හරි යවුවනම් අපිට පාලමේ පල්ලයට යන්න කියන අදහස නේ කියවෙන්නේ. එතකොට go down. go down කියන්නේ පහළට යන්න. go up උඩට යන්න, go down පහළට යන්න. එතකොට මේ දැන් අපි වචන හතරක් කියන ගත්ත go කියන වචනේත් එක්ක go කියන්නේ යන්න, උඩට යන්න, පහළට යන්න, දකුණට යන්න, වමට යන්න කියන අදහසෙන් go left, go right, go up, go down කියන අදහස අපි ඉගෙන ගත්තා. ඒ වගේම තමයි දැන් ගොඩක් අය අපි භාවිතා කරනවානේ කෙලින් යන්න කියන අදහස. හැමෝම කෙලින් යන්න කියලා කියනවා. පාරේ යද්දි ওই පාර කෙලින් යන්න. එතකොට අම්බ වෙයි කියලා කියද්දි අපිට කොහොමද දාගන්නේ? එතකොට අපිට වැදගත් වෙනවා go straight ahead කියලා වචනේ. go straight ahead. ඒ කියන්නේ කෙලින්ම උඩට යන්න කියන අදහස. දැන් හිතන්න කවුරු හරි පාලමක් උඩ වගේ ඉන්නවා නම් එතකොට අපිට කියන්නේ උඩින් යන්න කියලා. උඩින් යන්න එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් අපි මේ අධිවේග මාර්ගයක වගේ ඉන්නවනම් එහෙම නැත්නම් අපි ගුවන් මාර්ගයක ඉන්නවනම් අපිට කියන්න පුළුවන් උඩින් යන්න කියලා. උමම් මාර්ගයක් තුලින් කියනවනම් තුලින් යන්න කියලා කියන්න පුළුවන්. එතකොට අපිට go උඩින් යන්න, තුලින් යන්න කියන වචන භාවිතා වෙද්දී වැදගත් වෙන වචන තමයි උඩින් යන්න කියලා කියනවා go over. go over කියලා කියන්නේ උඩින් යන්න කියන අදහස. ඒ වගේම go through කියලා කියන්නේ තුලින් යන්න. තුලින් යන්න කියලා කියන්නේ go through. go over කියන්නේ උඩින් යන්න. දැන් අපි ඉගෙන ගත්තා go කියන වචනේත් එක්ක වැදගත් වෙන වචන හයක් අපි ඉගෙන ගත්තා. අපි ඉගෙන ගත්තා go left, go right, go up, go down, go over, go through කියලා. එතකොට අපිට කියවෙනවා උඩින් යන්න, පහළින් යන්න, කෙලින්ම යන්න, වමට යන්න, දකුණට යන්න වචනේත් එක්ක යන්නේ go කියන වචනේත් එක්ක අපි ඉගෙන ගත්තා. දැන් අපි ඊළඟට බලමු කොහොමද turn කියන වචනේ යෙදෙන හැටි ඉංග්‍රීසියෙන්. turn කියලා ඉංග්‍රීසියෙන් මූලිකම කියන්නේ ඇරෙන්න. අපි කියන්නේ ඇරෙන්න කියලා කියන්නේ මෙතනින් වමට ඇරෙන්න, මෙතනින් දකුණට ඇරෙන්න, මෙතනින් කෙලින් යන්න කිව්වා වගේම ඇරෙන්න කියලා වචනේ තමයි මේ turn කියන වචනේ කියවෙන්නේ. අපි බලමු කොහොමද දකුණින් ඇරෙන්න, වමට ඇරෙන්න කියන අදහස ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. එතකොට අපිට වැදගත් වෙන වචන දෙකක් තියෙනවා turn එක, turn right, turn left. අපි ඉස්සෙල්ලා කතා කරා go කියන වචනේත් එක්කත් මේ වචන දෙක left right කියන වචනේ අපිට turn එකත් ඒ වචන ආය හම්බ වෙනවා. turn right කියලා කියනවා, turn left කියලා කියනවා, turn right කියලා කියන්නේ දකුණින් ඇරෙන්න. දකුණින් ඇරෙන්න කියලා කියන්නේ turn right. turn left කියලා කියන්නේ වමට ඇරෙන්න. turn left කියලා කියනවා වමට ඇරෙන්න.
ඊළඟට අපි බලමු කොහොමද මේ ටේක් කියන වචනේ ඉංග්‍රීසියට භාවිතාව නැති. ටේක් කියන්නේ යොමු වෙන්න කියන අදහස තමයි මම ඉස්සෙල්ලත් කිව්වා. යොමු වෙන්න කියන අදහස තමයි මේ ටේක් කියන වචනේ වෙන්නේ. අපි කෙලින්ම පාරේ නමත් එක කියා තමයි මෙම ටේක් කියන වචනේ හදාගන්නේ. ඉංග්‍රීසිදී අපිට කියන්න පුළුවන් ටේක් කොළඹ රෝඩ්, ටේක් මාරගම රෝඩ්, ටේක් ගම්පා රෝඩ්. එතකොට ටේක් කියන්නේ ගම්පා පාරට යොමු වෙන්න, ටේක් කොළඹ රෝඩ් කියන්නේ කොළඹ පාර පැත්තට යොමු වෙන්න, ටේක් මාතර රෝඩ් කියන්නේ මාතර පැත්තට යොමු වෙන්න. අන්න එහෙම කියන අදහස තමයි එන්නේ. මම මෙතන උදාහරණ දෙකක් දීලා තියෙනවා. එකක් තමයි ටේක් කොළඹ රෝඩ්. ටේක් කොළඹ රෝඩ් කියන්නේ මාරගම පැත්තට යොමු වෙන්න. ඊට පස්සේ කියන්න පුළුවන් ටේක් ගම්පා රෝඩ්. ටේක් ගම්පා රෝඩ් කියලා කියන්නේ ගම්පා පාර පැත්තට යොමු වෙන්න. විශේෂයෙන් මතක තියාගන්න මෙන්න ටේක් කියන වචනේත් යොමු වෙන්න විශේෂයෙන්ම කෙලිම වාහනයක යන කෙනෙක්ට කියන අදහසක් තමයි. විශේෂයෙන්ම මේ අපි බස් එකේ යන කාට හරි නම් මේ අදහස කියන්න බෑ. අපි කවුරු හරි වාහනයක ඇවිල්ලා ආවොත් එහෙම මේ මොන පැත්තටද යන්න ඕනේ කියලා ඒතකොට අපිට කියන්න පුළුවන් ඉන්න මිනිස්සුන්ට ඩ්‍රයිවර් මිනිස්සුන්ට නැත්නම් ඩ්‍රයිවර් කෙනාට අපිට කියන්න පුළුවන් මාරගම පැත්තට යන්න, කොළඹ පැත්තට යන්න කියලා කියද්දි මේ ටේක් කියන වචනේ වැදගත් වෙන්නේ. ටේක් කියන වචනේ ටර්නින් කියන වචනේත් එක්කත් ගන්න පුළුවන්. මම ආයෙ කියන්නම් ටේක් කියන වචනේ ටර්නින් කියන වචනේ අපි කලින් වෙන වෙනම ඉගෙන ගත්තා. දැන් අපි ඉගෙන ගමු ටේක් කියන වචනේ ටර්නින් කියන වචනේ එකට යොදන විදිය. අපිට මම දැන් මේ උදාහරණ දෙකක් දීලා දෙනවා. එකක් බලන්න හොඳට. take first turning on the left. take first turning on the left. ඊට පස්සේ මම තව උදාහරණ දීලා තියෙනවා. take second turning on the left. take second turning of the left. බලන්න පළවෙනි එක කියලා කියන පළමුවෙන් වමින් තියෙන වංගුවෙන් ඇරෙන්න. පළමුවෙන් වමින් තියෙන වංගුවෙන් ඇරෙන්න කියලා කියන්නේ take first turning on the left. ඊට පස්සේ කියනවා take second turning on the right. take second turning on the right. ඒ කියලා කියන්නේ දෙවෙනුව දකුණින් තියෙන වංගුව ඇරෙන්න. වාහනයක ඇවිල්ලා ආවොත් තමයි අපිට මෙහෙම කියන්න පුළුවන්. ඒ වගේම තමයි අපි දැන් තව වචන දෙකක් ඉගෙන ගමු. අපිට පොඩි කපටිකමක් කරන්න පුළුවන් මෙතනදී. මොකද දැන් කවුරු හරි ඇහුවොත් එහෙම පාර අපිට කෙලින්ම ඉංග්‍රීසියෙන් කියද්දි වචන එන්නේ නැත්නම් අපිට කියන්න පුළුවන් මෙතන ඉඳන් ගොඩක් දුර නැහැ කියලා පොඩි කපටි විදියට කියන්න පුළුවන්. ඒ ටිකට අපිට කල්පනා කරන්න පුළුවන් වමද දකුණද කියලා. ඉතින් අපි එතකන් මුලින් පොඩ්ඩක් අපිට කියන්න පුළුවන් මෙතන ඉඳන් ගොඩක් දුර නැහැ, මෙතන ඉඳන් ගොඩක් දුරයි වගේ අදහසින් මුලින්ම දීලා අපිට ඉතින් පුළුවන් ඉංග්‍රීසි පොඩ්ඩක් කල්පනා කරන්න වම් පැත්තට තමයි ඇරෙන්න ඕන. අපිට ඒක කියන්න පොඩ්ඩක් ඉංග්‍රීසියෙන් පැටලෙනවා නම් අපිට ඉතින් කියන්න පුළුවන් මෙතන ඉඳන් දුර නැහැ, මෙතන ඉඳන් දුරයි. ඉතින් කොහොමද මෙතන ඉඳන් දුර නැහැ කියලා කියන්නේ? මෙතන ඉඳන් දුරයි කියලා කොහොමද කියන්නේ? ඉතින් අපි ඉගෙන ගන්න මුලින්ම අන්තිමට දෙන no far from here. no far from here. ඒ කියන්නේ මෙතන ඉඳන් ගොඩක් දුර නැහැ. ඊට පස්සේ වචනයක් කියලා it is far from here. it is far from here කියන්නේ මෙතන ඉඳන් ගොඩක් දුරයි. හරි අපි මෙතන මේ පාඩම ඉවර කරනවා. ඊට බලාපොරොත්තු වෙන මේ වගේ වැදගත් ප්‍රැක්ටිකල් පාඩම් ටිකක් මේ YouTube channel එකට එකතු කරන්න. ඉතින් අවසන් වශයෙන් ඉල්ලා දෙනවා subscribe කරන්න කියලා මේ වගේ පාඩම් සමග එකතු වෙන්න.